32GB ෆෝන් එක ගැන J6 එකේ තියෙනවා fingerprint තියෙනවා මේ ෆෝන් එකේ. ඒ වගේම back camera තියෙනවා 13 megapixel, front camera 8 megapixel තියෙනවා. හොඳ ෆෝන් එකක් තමයි උතරම් පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක්. RAM එකේ 3GB තියෙනවා, ෆෝන් memory 32GB තියෙනවා. battery milliampere 3000 battery එකක් තියෙන්නේ. 64 bit octa processor එකක් තියෙනවා. අපි බලමු මේ ෆෝන් එක unbox කරන කොහොමද ෆෝන් එකේ quality එකක් තියෙන්නේ කියලා. ෆෝන් එක කොහොමද කියලා ෆෝන් එක හොඳ පිටින් එක නම් හොඳටම තියෙනවා ෆෝන් එකේ මට පේනවා ඇති ඒ වගේම චාර්ජරේ හැම් ෆ්‍රී එකයි තියෙනවා බලමු අපි ෆෝන් එක කොහොමද කියලා fingerprint තියෙනවා ෆෝන් එකේ ඒසුත් තියෙනවා බලමු ෆෝන් එක quality කොහොමද කියලා J6 J6 ෆෝන් එක මෙමය පළවෙනි පාර වෙනකොට අපිට මේක ඇසිස්ටන්ට් එක හදාගෙන ඉස්සරහට යන්න වෙනවා. අතර හොඳට පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක්. සාමාන්‍යයෙන් fingerprint තියෙන මේ වගේ හොඳ ෆෝන් එකක් සාමාන්‍යයෙන් වෙනවත් අවුලක් නැහැ හොඳටම තියෙනවා. පළවෙනි පාර මේ විදිහට තමයි උන්නේ මේකට පේනවා ඇති. next start දෙන්න. පළවෙනි පාර විතරයි මේ ටික එන්නේ. next දෙන්න. ඊපස්සේ එතන දෙන්න. මෙතන ටික් එක දාලා agree දෙන්න next දෙන්න next දෙන්න continue දෙන්න ඊට පස්සේ password එක ඉල්ලනවා password එක කරන්න අපි no කියලා දෙන්න skip දෙන්න පළවෙනි පාර විතරයි මෙතනින් ටික එන්නේ ස්කිප් කරන්න මම පාවිච්චි කරන ෆෝන් එකක් බලමු අපි කොහොමද ඩිස්ප්ලේ එකක් හොඳටම තියෙන ෆෝන් එක බලමු අපි ෆෝන් එකේ කැමරාව කොහොමද කියලා කැමරාව ඕකේ බටන් එක දෙන්න මාත්‍ර කැමරාවත් හොඳටම තියෙන ෆෝන් එක අපිට පේනවා ඇති මම පාවිච්චි කරන්න පුළුවන් හොඳ ෆෝන් එකක් කිසිම ගැටලුවක් නැහැ හොඳට බලනවා ගන්න පාවිච්චි කරන්න ෆෝන් එකක් J6 කියන්නේ fingerprint තියෙන හොඳ පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක් සාමාන්‍ය ඔබට දැරියක් මිල කරගන්න පුළුවන් ෆෝන් එකක් අඩුවට අපි නැවතත් මේ වගේ වීඩියෝ එකකින් බහම වෙන්න එනවා අපිව subscribe කරන්න කරලා අපිත් එක්ක එකතු වෙන්න අලුත් වීඩියෝ අපි ඔයාලට ගේනවා